ආයිබෝන් හැමෝටම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ kucoin කියන wallet එක ගැන. මේ kucoin කියන wallet එකේ අපිට sign up bonus එකක් විදියට හම්බ වෙන ඒ reward එක සහ අපිට Binance එකකින් හරි අපිට තියෙන වෙන wallet එකකින් හරි මේකට deposit එකක් කරාම හම්බ වෙන reward එක ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඕගොල්ලන්ට මේ wallet එකේ sign up වෙන්න තියෙන්නේ මම මුලින්ම පෙන්නන්නම්. මෙහෙම ඔයගලන්ට ඊමේල් ඇඩ්‍රස් එක සහ ෆෝන් නම්බර් එක කියන දෙකම පාවිච්චි කරලා මේකේ sign up වෙන්න පුළුවන්. අපි ඊමේල් ඇඩ්‍රස් එක දෙනකොට ඊමේල් එක ගහලා අපේ password එක create කරන්න තියෙනවා. password එක create කරලා මෙතන ඒගොල්ලන්ගේ terms and use වලට agree එක දීලා අපිට sign up කියන බටන් එක ඔබන්න තියෙනවා. ඔයගොල්ලෝ ෆෝන් නම්බර් එකකින් register වෙනවා නම් ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතන අපේ country code එක select කරන්න තියෙන්නේ ශ්‍රී ලංකා කියලා ධන 94 select කරලා මෙන් පහලට එනකොට තියෙනවා ධන 94 කියන country code එක ඒක select කරලා අපේ phone number එක බිංදුව නැතුව මෙතනට enter කරන්න තියෙන්නේ. බිංදුව නැතුව number එක ගහලා ඊට පස්සේ අපේ password එක enter කරන්න තියෙන අපිට password එක create කරලා මේ විදිහට අපිට password එක create කරන්න පුළුවන්. අපිට ඔයගොල්ලන්ගේ නම හරි නම use කරලා ඒ වගේම අංක ටිකක් දාලා ඒ වගේම සීමාවක් හරි විරාම ලක්ෂණයක් වගේ දෙයක් දාලා අපිට password එක install password එකක් මෙතනට ක්‍රියේට් කරගන්න පුළුවන්. එහෙම කළා ඔයගොල්ලෝ කැමති විදිහකට ඊමේල් එක හරි ෆෝන් නම්බර් එක හරි යූස් කරලා මෙතනට අපිට sign up වෙන්න පුළුවන්. sign up වුණාම ඔයගොල්ලෝ වෙබ්සයිට් එකෙන් sign up වෙබ්සයිට් එකෙන් sign up වෙලා ඔයගොල්ලන්ට මේ kucoin කියන app එක ගන්න පුළුවන්. මම දැන් ඉන්නේ මේ kucoin කියන wallet එකේ ඒ app එක. ඔයගොල්ලන්ට app එක යූස් කරනකොට මේක යූස් කරන්න ලේසියි. මෙතන sign up වෙනකොටම අපිට bonus එකක් හම්බ වෙනවා. sign up වුණාට පස්සේ මෙතන reward hub කියන එකට ගියාට පස්සේ මට උඹලට පෙන්නන්න මට හම්බෙච්ච reward එක කීයද කියලා. එහෙම ටික වෙලාවක් load වෙනවා. එහෙම load වුණාම ඔයගොල්ලන්ට පේනවා ඇති USDT දෙකක් මට හම්බ වෙලා තියෙනවා. sign up bonus එක විදිහට USDT දෙකක් කිසිම refer කෙනෙක්වත් මොකවත් deposit එකක්වත් නැතුව මේ ගාන හම්බ වෙනවා. මොකද මේක දෙකක් කියලා කියන්න බෑ. ඔයගොල්ලන්ට USDT 5ක් දක්වා මෙතනින් හම්බ වෙනවා. මට හම්බුනේ දෙකයි. ඔයගොල්ලන්ට ඒක USDT 5ක් වෙන්න පුළුවන්. 5ක් 3ක් දෙකක් ඒ ගාන වෙන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට ආපු ඒ history එක පෙන්නන්න මෙතනින් ගිහිල්ලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් sign up bonus එක විදිහට USDT දෙකක් අද දවස් ඇතුළත හම්බ වෙලා තියෙනවා. එහෙම ගියාම ඔයගොල්ලන්ට මෙතන ඔයගොල්ලන්ට තව reward එකක් ගන්න පුළුවන්. ඒක තමයි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කියන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයගොල්ලන්ට first crypto deposit and purchase කියන එකෙන් ඔයගොල්ලන්ට USDT මේකට deposit එකක් කළා. ඒ කියන්නේ Binance හරි අපේ තියෙන ප්‍රධාන wallet එකකින් අපිට මේකට deposit එකක් කළා පොඩි ගාණක්. ඔයගොල්ලන්ට මේකේ ඊළඟ මේ කාඩ් තුන අපිට ගන්න පුළුවන්. ඒ වගේම coupon reward එකක් ගන්න පුළුවන්. ඒක ආවට පස්සේ ඔයගොල්ලෝ select කරන කාඩ් එක අනුව ඔයගොල්ලන්ට ඩොලර් ඒ කියන්නේ USDT 700ක් දක්වා අපිට මේකේ reward එකක් හම්බ වෙනවා. ඔයගොල්ලන්ට හම්බ වෙන ගාන USDT 10ක් වෙන්න පුළුවන්. ඒ වගේම 20ක් වෙන්න පුළුවන්. ඒ ගාන ඔයගොල්ලන්ගේ ලක් එක අනුව තීරණය වෙනවා. ඒකින්ද ඔයගොල්ලන්ට මුලින්ම sign up වෙනකොට USDT 5ක් දක්වා bonus එකක් හම්බ වෙනවා. USDT 5ක් දක්වා bonus එක සහ ඔයගොල්ලෝ මේකට දාන deposit amount එක අනුව ඔයගොල්ලන්ට ඊළඟ මේ කාඩ් තුන ගත්තා පස්සේ කාඩ් තුනෙන් select කරන කාඩ් එකේ තියෙන reward එක ඔයගොල්ලන්ට හම්බ වෙනවා. මේකේ minimum විදිහට USDT 5න් අපිට withdrawal එකක් ගන්න පුළුවන්. අපේ Binance account එකේ අපේ wallet එකකට ඔයගොල්ලෝ පාවිච්චි කරන අපිට bank account එකකට ගන්න පුළුවන් wallet එකකට මේකෙන් USDT 5ක් වුණාට පස්සේ අපිට withdrawal එක ගන්න පුළුවන්. ඒකින්ද ඔයගොල්ලන්ට තියෙන්නේ මේ හම්බ වෙන reward එකෙන් USDT 5 හම්බුනේ නැත්නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ Binance හෝ වෙන පාවිච්චි කරන wallet එක ඔයගොල්ලන්ගේ ඒ crypto තියෙන wallet එකේ මේකට පොඩි deposit එකක් කරන්න තියෙන්නේ. එහෙම කරාම ඔයගොල්ලන්ට ඊළඟ reward එකට යන්න පුළුවන්. මේ wallet එකත් අපේ Binance වගේම තමයි මේකේ trading option තියෙනවා. ඒකම trading bot කෙනෙක් ඉන්නවා. ඒ ගැන ඔයගොල්ලන්ට YouTube එකේ හොයලා බලන්න පුළුවන්. මම ඉදිරියටත් ඒ ගැන වීඩියෝ දාන්නම්. ඔයගොල්ලන්ට මේ trading bot සහ මේ referral මේ trading මේකේ තියෙන trading platform එකේ අපිට trade කරලා ඒ සාමාන්‍ය ගානක් අපිට හොයාගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ඒ trading දැනුම අනුව ඒක වෙනස් වෙනවා.
ඒකෙන්ද ඔයගොල්ලෝ try කරලා බලන්න. මම description එකේ link එක දාලා තියන්නම්. ඔයගොල්ලෝ try එකක් දීලා බලන්න. මොකද මේකේ හම්බ වෙන්නේ නැත්තේ නෑ අපිට USDT 5ක් මුලින්ම ඒ කියන්නේ එකත් 5ක් අතර ගාණක් අපිට මේකෙන් හම්බ වෙනවා. ඒ ගාණ තමයි ඔයගොල්ලන්ට පෙන්නේ. මට USDT 2ක් හම්බුණා. ඔයගොල්ලන්ටත් ඒ ගාණ හම්බ වෙයි. ඒකෙන්ද try එකක් දීලා බලන්න. ඔයගොල්ලෝ Binance එකේ පොඩි deposit එකක් දාලා බලන්න. ඔයගොල්ලන්ට ඊට වඩා වැඩි ගාණක් මේකෙන් හොයාගන්න පුළුවන් වෙයි. එහෙනම් thank you වීඩියෝ එක බලුවට ඉදිරියට අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.